Welcome to TWINBELLS. අදත් 13 වෙනි කෙටි වීඩියෝවෙන් ඔබත් සමග එකතු වෙලා ඉන්නේ. නොමිලේම කතා කරන ඉංග්‍රීසි වාක්‍ය 5ක් දිනපතා දැන කියා ගන්න පුළුවන් ඔබට. අද බලමු අද වාක්‍ය 5ත් සමග ඔයාලට කතා කරන සරල ඉංග්‍රීසි වාක්‍ය 65ක් ඔබේ මතකයට එකතු කරගන්න පුළුවන්කම ලැබෙනවා. බලමු මේ මොනවද කියලා. මොනවද වෙන්නේ? What is going on? මොනවද වෙන්නේ? What is going on? ඒ කියන්නේ මොනවද මේ වෙනකොට කෙරෙන්නේ කියන එක තමයි අහන්නේ. What is going on? තවත් වාක්‍ය රටාවකට යමු. ඊළඟ වාක්‍ය රටාව ගොඩාක් ස්තුතියි. Thanks a lot. ගොඩාක් ස්තුතියි. Thanks a lot. Thanks a lot. අපි තවත් වාක්‍ය රටාවකට යමු. ඒක මේ දැන් කරන්න. Do it just now. ඒක මේ දැන් කරන්න. Do it just now. Do it just now. තවත් වාක්‍ය රටාවක්. ඒ ගැන කරදර වෙන්න එපා. Don't worry about it. ඒ ගැන කරදර වෙන්න එපා. Don't worry about it. Don't worry about it. ඊළඟ සරල වාක්‍ය රටාව බලමු. මම බලන්නම් ඒ කවුද කියලා. I will see who it is. මම බලන්නම් ඒ කවුද කියලා. ගෙදරට කවුරු හරි ආවට පස්සේ කියන්නේ I will see who it is. I will see who it is. මේ වගේ සරල ප්‍රායෝගිකව එදිනදා භාවිතා කරන්න පුළුවන් කෙටි වාක්‍ය. කෙටි වාක්‍ය රටාවන් 5ක් දිනපතාම ඉගෙන ගන්න TWINBELLS නාලිකාව සමග එකතු වෙන්න. ඉතින් මේ කෙටි වීඩියෝවෙන් ඔයාලා යමක් ඉගෙන ගත්තා නම් ලයික් එකක් දාන්න. කැමති නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලගේ යාළුවන් හිත මිතුරන්ට දැනුම් කියා ගන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. Have a nice day.